ඉඳගන්න බෑ අප්පා. ඉඳ ගන්න එපා ඔකේ. ඉඳ ගන්න එපා, ඉඳ ගන්න එපා. ඉඳගන්න පුළුවන් අනේ. ඔය ලිප ළඟ ඉඳ ගන්න එපා. හා කතා කරන්න. හයි හයි. කොහොමද ඔබට? අද අපි ඔයාලත් එක්ක එන්න මේ වීඩියෝ එක ලයික්. කියන්න. මොනවද වීඩියෝ එක? මොනවද හදන්නේ? අල ගෙඩියක් අපි මේ පෙන්නන අල ගෙඩිය. හරි අල එක පෙන්න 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 හරි. අල ගෙඩියට පියන පියුර. ඔව් කියන්නකෝ විස්තර. අල ගෙඩියක් ඉස්සෙල්ලාම සම්මන් දාගත්තා. තෝ අර දුරත් පෙන්න දුරත් එක්ක උඩට දැන් දාගත්තා. ඒවා සාක්කුවේ තියෙන ඕනේ නෑ. ඔය මිරිස් කරල් දාගන්න සාක්කුවේ දාන්න එපා. අන්තිමට දැන් මේකට. ඒකට නෑ ඔය එක. ආ. හරි. මොකද්ද හදන්නේ අද? ඇල් වතුර ටිකක් තමයි උඩු වතුර දාන්න ඕනේ සත්‍ය. හරි මොනවද අද හදන කෑම එක? මේ පයි නෑ කිරි පේස්ට් එකක්. කිරි පේස්ට් හදන්න යන්න බැහැ කියලා. නෑ බොරවල සුප් එක නේද හදන්නේ සුප් එක? නෑ සුප් එකක් දෙන්න බොරවල. බොරත් අපි ඊයේ හැදුවා සුප් එක. ඊයේ හැදුවේ නෑ. තවත් තුවා හැදුවේ නෑ සුප් එකක් දෙන්න අද හදමු. හා.